බලන්න මේ වීඩියෝ එකේ තියෙන ආකාරයට කොට්ටු උරයක් නැති හදිසි අවස්ථාවකදී බෙඩ්ෂීට් එකක් හරි ප්‍රමාණවත් රෙදි කෑබැල්ලක් හරි හොයාගත්තොත් ඔයාටත් පුළුවන් මේ ආකාරයෙන් ඉක්මනින්ම පහසුවෙන්ම කොට්ටු උරයක් නිර්මාණය කරගන්න. ඔයා මේ වීඩියෝ එක හොඳින් බැලුවොත් ඔයාටත් පෙනේවි එයා ඉස්සෙල්ලම කරන්නේ බෙඩ්ෂීට් එක සමතලා තැනක දිග ඇරලා ඒක එක කොනක හරි මැදින් කොට්ටය තියලා දෙපැත්තේ තිබෙන රෙදි කැබලි දෙක කොට්ටය පැත්තට නවන එක. ඊට පස්සේ එයට උඩින් කොට්ටය රෝල් කරගෙන යනවා. ඊට පස්සේ ඉතුරු වෙන රෙදි කෑල්ල මේ වීඩියෝ එකේ පෙනෙන ආකාරයට ඇතුළට ඇතුල් කරලා කොට්ටේ රෙදි කැබැල්ලේ අනිත් පැත්තට හරවනවා. බලන්න කොච්චර ලේසියෙන් කොට්ට උරයක් නිර්මාණය කරගත්තද කියලා. හරිම පහසුයි වගේම කිසිම මැහුමක් භාවිතා කරලත් නෑ. ඔයත් මේ වීඩියෝ එක සේව් කරලා තියාගත්තොත් ඔයාට නිවසේදී පුළුවන් වේවි මේක නැවත නැවත පුහුණු වෙලා ඔයාට හදිසි අවස්ථාවකදී මේ ක්‍රමය උපයෝගී කරගන්න. ඒ වගේම මේ වීඩියෝ එක වැදගත් වෙයි කියලා හිතෙන යාළුවන්ට ෂෙයා කරන්නත් අමතක කරන්න එපා. ඒ වගේම මගේ ප්‍රොෆයිල් එක ෆලෝ කරන්න කියලා ඔයාට ආරාධනා කරන ගමන් නැවතත් මේ වගේ වැදගත් වීඩියෝ එකකින් හමු වෙනකන් පරිස්සමෙන් ඉන්න.